මේ දවස්වල ෆෝන් එකක් හොයනවා කියන්නේ ගොඩක් අමාරු වැඩක්. ඒකිනුත් ගොඩක් මිල අඩුවට හොඳ ෆීචර්ස් තියෙන ෆෝන් එකක් හොයනවා කියන්නේ අමාරු වැඩක් නෙවෙයි, කරන්න බැරි වැඩක්. ඉතින් මම YouTube එකේ කමෙන්ට් පෝස්ට් එකක් දැම්මා ඔයාලට ඊළඟට රිවිව් කරන්න ඕන ෆෝන් එක මොකක්ද කියලා. ඉතින් මම YouTube එකේ දාපු පෝස්ට් එකෙන් වැඩිපුරම ඔයාලා ඉන්නලා තිබ්බේ Tecno Spark 10C කියන මෙන්න මේ ස්මාර්ට් ෆෝන් එකේ රිවිව් එක. එහෙනම් ෆෝන් එක අන්බොක්ස් කරලා බලමු. මේ ෆෝන් එක ගැලපෙන්නේ කාටද? මේ ෆෝන් එකත් එක්ක අපිට හම්බ වෙන්නේ මොනවද? මේ ගෙවන ගානට මේ ෆෝන් එක ඇත්තටම වටිනවද කියලා බලමු. ඉස්සෙල්ලාම මේ ෆෝන් එක ගත්තු කෙනෙක් ඉන්නවා නම් මට ඔයාගෙන් අහන්න තියෙන්නේ ඔයා මේ ෆෝන් එක ගන්න ගත්තු තීරණය ගැන තාමත් සතුටුද කියලා. මොකද මම මෙහෙම ඇහුවේ මගේ යාළුවෝ කිහිප දෙනෙක්ම මේ ෆෝන් එක ගත්තා. ඒ හැමෝම වගේ මේ ෆෝන් එක විකුණලා වෙන ෆෝන් වලට ගියා. සමහර සෙකන්ඩ් හෑන්ඩ් ෆෝන් වලටත් ගියා. අපි ඒ ගැන පොඩ්ඩක් වීඩියෝ එක අවසන් කතා කරමුකෝ. ඉතින් ෆෝන් එකේ ඩිසයින් එක මූණ බලන්න පුළුවන් තරමට දිලිසෙන ප්ලාස්ටික් බැක් එකක් තමයි අපිට මේ ෆෝන් එකේ බලා ගන්න පුළුවන් වෙන්නේ. ඒත් එක්කම උඩින්ම ඩුවල් කැමරා සෙටප් එක සහ ෆ්ලෑෂ් ලයිට් එක වගේම යටින් Tecno Spark කියලා සඳහන් වෙනවා. ඒත් එක්කම ප්ලාස්ටික් ෆ්‍රේම් එකක් තමයි මේ ෆෝන් එකේ බලා ගන්න පුළුවන් වෙන්නේ. මේ ග්ලොසි බැක් එක නම් ෆින්ගර්ප්‍රින්ට් මැග්නට් එක. ඉතින් ඒක නිසා අනිවාර්යයෙන්ම බැක් කවර් එකක් යූස් කරන්න ඕන. අනිත් එක මේ බැක් එක ගොඩක් ඉක්මනට හීරෙන්න බලනවා. ඉතින් අනිවාර්යයෙන් බැක් කවර් එකක් මේ ෆෝන් එකත් එක්ක යූස් කරන්න. ෆ්‍රේම් එකේ අනිත් ෆෝන් වල වගේම තමයි 3.5mm හෙඩ්ෆෝන් පෝට් එක, මේන් මයික් එක, USB type C පෝට් එක, මේන් ස්පීකර් එක, පවර් බටන් එකත් එක්ක එන ෆින්ගර්ප්‍රින්ට් සෙන්සර් එක, වොලියුම් අප් ඇන්ඩ් ඩවුන් බටන් සහ SIM කාඩ් ස්ලොට් එක බලා ගන්න පුළුවන්. මේ ෆෝන් එකට එකපාර SIM දෙකක් සහ චිප් එකක් විදියට පාවිච්චි කරන්න පුළුවන් වගේම මේ ෆින්ගර්ප්‍රින්ට් රීඩර් එකත් සාමාන්‍යයෙන් අනිත් ඩිවයිස් වලට වඩා ගොඩක් ස්පීඩ් ෆින්ගර්ප්‍රින්ට් සෙන්සර් එකක්. ඉතින් මේ ෆෝන් එකේ සෙලින් පොයින්ට් එකක් තමයි මේ ෆෝන් එකට ආපු ඩිස්ප්ලේ එක. මොකද අපිට මේ ෆෝන් එකේදී බලා ගන්න පුළුවන් 90Hz refresh rate එකක් තියෙන ඩිස්ප්ලේ එකක්. ඉතින් මේ refresh rate එක වැඩි වෙන තරමට අපේ ඇස් වලට ගොඩක් කම්ෆර්ටබල්. මේ ප්‍රයිස් රේන්ජ් එකට නෙමෙයි, මේ වගේ දෙගුණයක් මිල ගියත් මේ වගේ refresh rate එකක් තියෙන ඩිස්ප්ලේ එකක් වෙන බ්‍රෑන්ඩ් වල බලා ගන්න ගොඩක්ම අමාරුයි. බෙන් කරනවා. ඉතින් අනිත් බ්‍රෑන්ඩ් වල තියෙන ෆෝන් වල තියෙන්නේ 60Hz ඩිස්ප්ලේ. ඉතින් ඒ බ්‍රෑන්ඩ් එක කම්පෙයාර් කරද්දී හොඳ ස්මූත් ඩිස්ප්ලේ එකක් අපිට මේ ෆෝන් එකේ බලා ගන්න පුළුවන්. ඉතින් අඟල් 6.6ක IPS LCD මේ ඩිස්ප්ලේ එකේ 84.6ක ස්ක්‍රීන් ටු බොඩි රේෂියෝ එකක්, 720 වරක් 1612 කියන රෙසලූෂන් එකත්, 20:9 ඇස්පෙක්ට් රේෂියෝ එකත් සහ 267ක PPI අගයක් බලාගන්න පුළුවන්. සෝෂල් මීඩියා වැඩ, ඔන්ලයින් ක්ලාස්, වෙබ් බ්‍රවසිං, ෆිල්ම්ස් බලන්න, ඒත් එක්කම YouTube වීඩියෝස් බලන්න මේ ඩිස්ප්ලේ එක කිසිම ප්‍රශ්නයක් නැහැ. අනිත් එක මේ ඩිස්ප්ලේ එකට තියෙන 90Hz refresh rate එකක් නේ. ඉතින් ඔයා සාමාන්‍යයෙන් FB එකේ වගේ ස්ක්‍රෝල් කරනවා නම් ගොඩක් ස්මූත් ස්ක්‍රෝලිං එක්ස්පීරියන්ස් එකක් මේ ෆෝන් එකකින් ඔයාට ගන්න පුළුවන්.
ෆෝන් එකේ කලර්ස් උනත් අවුලක් නැහැ. HDR මේ ෆෝන් එකේ අපිට එච්චරම බලා ගන්න බෑ. ඒත් එක්කම LCD ඩිස්ප්ලේ එකක් තියෙන. ඉතින් LCD ඩිස්ප්ලේ වල තියෙන අනිත් ෆීචර්ස් ඒ විදිහටම අපිට මේ ඩිස්ප්ලේ එකේ බලා ගන්න පුළුවන්. ඉතින් මේ ප්‍රයිස් රේන්ජ් එකට තියෙන ෆෝන් වලින් අපිට ලොකු දේවල් බලාපොරොත්තු වෙන්න බෑ. මොකද මේ මිලට දෙන්න පුළුවන් ප්‍රමාණයක් තියෙනවනේ. ඉතින් මේ ප්‍රයිස් රේන්ජ් එකට තියෙන ෆෝන් වැඩිපුරම හදන්නේ ගේම්ස් ගහන්න, ෆොටෝස් ගන්න අයට නෙමෙයි. නෝමල් සෝෂල් මීඩියා පාවිච්චි කරලා, වෙබ් බ්‍රවුසින් කරලා, ක්ලාස් එකකට ගිහිල්ලා නිකන් නෝමල් පොඩි ෆොටෝ එකක් ගන්න වගේ තමයි මේ ෆෝන් නිෂ්පාදනය කරන්නේ. entry level ෆෝන්. ඉතින් ඒ වුණත් මේ 90Hz refresh rate එක තියෙන ඩිස්ප්ලේ එක සහ මේ ඩිවයිස් එක කන්ට්‍රෝල් කරන්න පුළුවන් විදිහේ චිප්සෙට් එකක් වෙන Unisoc T606 කියන 12 nanometer chipset එක Mali G57 GPU එක සහ octa-core CPU එකක් වගේම 4GB physical RAM එකක් සහ 4GB virtual RAM එකක් එක්ක 128GB storage එකකුත් අපිට මේ ෆෝන් එකත් එක්ක බලා ගන්න පුළුවන්. ඒත් එක්කම ෆෝන් එකේ software part එක විදියට Android 12 සහ iOS 8.6 තමයි මේ ෆෝන් එකට තියෙන්නේ. මම සාමාන්‍යයෙන් මේ entry level ෆෝන් වල ලොකු ගේම්ස් ගහන්න පුළුවන් කියන්නේ නැහැ. ඇත්තටම ගේම්ස් ප්ලේ කරන්න පුළුවන්. කෙනෙක් මට කමෙන්ට් එකකුත් දාලා තිබ්බා මම බැහැයිකොට මම මේ ගේම්ස් ගහනවනි කියලා. ඔයාලා දැක්කද දන්නේ නැහැ අර සිම් දාන්න පුළුවන් වොච් එකක් තියෙන්නේ. අන්නේ වොච් එකෙන් ෆ්‍රී ෆයර් ප්ලේ කරන්න පුළුවන්. YouTube එකේ වීඩියෝස් තියෙනවා. ඉතින් මේ වගේ ෆ්‍රී ෆයර් PUBG වගේ ගේම් ඕනම ෆෝන් එකක ප්ලේ කරන්න පුළුවන්. ඒ වුණත් මේ ෆෝන් හදලා තියෙන්නේ මේ වගේ ගේම්ස් ප්ලේ කරන්න නෙවෙයි. මේවා හදලා තියෙන්නේ නෝමල් වැඩ කටයුතු කරගන්න, සෝෂල් මීඩියා පාවිච්චි කරන්න, ෆිල්ම්ස් බලන්න, YouTube යන්න. මේ වගේ පොඩි පොඩි දේවල් වලට තමයි මේ වගේ entry level ෆෝන් හදන්නේ. ඉතින් මේ ෆෝන් වල ගේම්ස් ගන්න බැහැයි කියලා නැහැ. ගන්න පුළුවන්. හැබැයි මේ ෆෝන් ඔප්ටිමයිස් කරලා තියෙන ගේම්ස් වලට නොවන නිසා අපි මේ ෆෝන් වල ගේම්ස් ගැව්වත් ටික කාලයක් ගියාම ෆෝන් එකේ තියෙන ක්වොලිටි එකත් අඩු වෙලා ෆෝන් එකත් පාවිච්චි කරන්න බැරුව යනවා. ඒ නැතත් කොහොමත් මේ ෆෝන් වල high frame rate එකක් එක්ක high graphic වල ගේම්ස් ප්ලේ කරන්න බෑ. ගේම්ස් ගහන්න රෙකමන්ඩ් කරන්න බෑ. ඒකයි මම කියන්නේ මේ ෆෝන් වල ගේම්ස් ගහන්න බෑයි කියලා. අනිත් එක 8GB RAM එකක් විදිහට තිබ්බත් මේක සාමාන්‍යයෙන් 5GB වගේ තමයි වැඩ කරන්නේ. කියන්නේ 4GB virtual RAM එකක් නේ තියෙන්නේ. එතකොට මේකේ 8GB කියලා පෙන්නුවාට 8GB RAM එකක තරම් දෙයක් කරගන්න බෑ මේකෙන්. normal games play කරන්න පුළුවන්. PUBG, Free Fire play කරන්න පුළුවන්. high setting වලට යන්න බෑ. high frame rate එකකින් මේවා play කරන්න බෑ. හරි. කොහොමවත් ෆෝන් එකක් ගනිද්දී අපි ඕනම කෙනෙක් ඊළඟට බලන්නේ ෆෝන් එකේ කැමරා එක. මේ ෆෝන් එකට 16 megapixel main කැමරාවක් සහ 0.8 megapixel lens එකකුත් එක්ක 8 megapixel selfie කැමරාවක් බලා ගන්න පුළුවන්. කැමරාව ගැන නම් මම කොහෙත්ම සෑහීමකට පත් වෙන්නේ නැහැ. අනිත් මේ ප්‍රයිස් රේන්ජ් එකේ දින අනිත් ෆෝන් වගේම තමයි. හොඳට එළිය තියෙනවා නම් හොඳ ෆොටෝ එකක් ගන්න පුළුවන්. ඒත් ගන්න හැම ෆොටෝ එකක්ම පර්ෆෙක්ට් නැහැ. හැම ෆොටෝ එකක්ම සෝෂල් මීඩියා දාන්න පාවිච්චි කරන්න බෑ. ටිකක් දවාලේ එළියක ෆොටෝ ගන්නවා නම් ඒව පාවිච්චි කරන්න පුළුවන්. හැබැයි අනිත් වෙලාවල් වලට මේ ෆෝන් එකෙන් ගන්න ෆොටෝස් එච්චරම වැඩක් ගන්න බෑ. එතකම සෙල්ෆි කැමරාවටත් ෆ්ලෑෂ් ලයිට් එකක් තියෙනවා. ඒක නිසා සාමාන්‍යයෙන් රෑකට වීඩියෝ කෝල් එකක් ඔය ගන්නවා නම් ඒක පාවිච්චි කරන්න පුළුවන්. ඉතින් කොහොමවත් මේ ෆොටෝස් සහ වීඩියෝ සාම්පල් වලින් ඔයගලන්ට හොඳ අදහසක් ගන්න පුළුවන් මේ ෆෝන් එකේ කැමරා සෙටප් එක ගැන. මම මේ වීඩියෝ එකේදී මේ ෆෝන් එකේ වැරදි ගැන කිව්ව වැඩිද කියලා හිතෙනවා. මම මේ වීඩියෝ එක එඩිට් කරන වෙලාවේ තමයි මේ සාම්පල් ෆොටෝස් වීඩියෝස් ගන්නෙ. වැරදි විතරක්ම කිව්වා වගේත් මට දැනුණා. ඇත්තටම මම කියන තරම් මේ ෆෝන් එක නරක නැහැ. අර මගේ යාළුවෝ මේ ෆෝන් එක මාරු කරයි කිව්වේ එයාලට ඕන කරන performance එක මේකෙන් ගන්න බැරි වුණු නිසා. ඉතින් ඒකෙන් ගොඩක් කට්ටිය games ගහන කට්ටිය අර 8GB RAM එකක් තියෙනවායි කිව්වා. අර ඒ දේවල් නිසා ෆෝන් එක ගත්ත මිසක් වැඩි හොයලා බලලා ගත්ත කට්ටිය නෙමෙයි. ඒකයි ඒ කට්ටිය මේ ෆෝන් එක මාරු කරේ. ගේම්ස් ගහන්න මේක රෙකමන්ඩ් කරන්න බෑ. ගේම්ස් ගහන්න පුළුවන් තමයි. හැබැයි ගේම්ස් වලටම රෙකමන්ඩ් කරන්න බෑ.
8GB RAM එකක් තිබ්බ පළියට. සහ T6.6 වගේ චිප්සෙට් එකක් තිබ්බ පළියට මේක ගේම්ස් ගහන්නම රෙකමන්ඩ් කරන්න බෑ. entry level ෆෝන් එකක්. අනිත් එක මේ චිප්සෙට් එක මේකේ තියෙන මේ චිප්සෙට් එකේ මේ performance වල Antutu score එක ලක්ෂ 2කට වැඩිය තියෙනවා. ඒක ඇත්තටම entry level ගොඩක් ෆෝන් වල ගන්න නැති ස්කෝර් එකක්. ඉතින් ඒකත් අතරම හොඳයි. මේ ෆෝන් එක ගැන ගොඩක් නරක දේවල්ම කිව්වා වගේ දැනෙනවා. ඒක ඇත්තටම නැහැ. මේ ෆෝන් එක හොඳයි. මේ ෆෝන් එක ඔයාලට ගන්නෙ ඔයාලට ෆෝන් එකකින් වෙන්න ඕන මොකක්ද කියලා තෝරලා බලලා ඊට පස්සේ ෆෝන් එකක් ගන්නවා නම් මේ ෆෝන් එක ගැන වැරදි හැඟීමක් දැනෙන්නේ නැහැ. ඉතින් ඔයාලට ගොඩක් ගේම්ස් ගහන්න, ෆොටෝස් වීඩියෝස් ගන්න නෙවෙයි නම් මේ ෆෝන් එක ගන්න. දවසේ අනිත් වැඩ කටයුතු කරන්න නම් ඔයාට මේ ෆෝන් එක හොඳයි. සහ තව ඔයා කැමරාවකින් වැඩ කිර දාන්න දන්නවනම් ඔයාට මේ ෆෝන් එක හොඳ ෆෝන් එකක්. ෆොටෝස් වලට කැමරාව වැඩ කරන විදිය දන්නවනම් ඔයාට ඕනම කැමරාවක් හොඳයි. හරි. දැන් මේ වීඩියෝ එක මේ රෙකෝඩ් වෙන්නේ Tecno Spark 10C එකෙන්. ඉතින් ඔයා කැමරාවේ වැඩ කැලි දන්නවනම් කැමරාවක් වැඩ කරන විදිය දන්නවනම් ඔයාට ඕනම ෆෝන් එකකින් ඕනම කැමරා එකකින් හොඳ රිසල්ට් එකක් ගන්න පුළුවන්. ඒක ඕන කෙනෙක් දන්නවා. just like that. ඉතින් මේ හැම දෙයක් එක්කම මේ ෆෝන් එක පවර් අප් කරන්න 18 watt fast charging support කරන 5000 mAh බැටරි එකක් බලා ගන්න පුළුවන්. ඉතින් මේකට තියෙන මේ 90 Hz refresh rate එක on කරන්නේ නැතුව අපිට පැය 5ක 6ක 6:00ක වගේ ස්ක්‍රීන් ඔන් ටයිම් එකක් බලා ගන්න පුළුවන්. ඒත් එකම මේක on කරත් මේ 90 Hz refresh rate එක තියෙන ඩිස්ප්ලේ එක on කරමු. 90 Hz refresh rate එක on කරමු. අපිට පැය 5කට හෝ ඊට අඩු ස්ක්‍රීන් ඔන් ටයිම් එකක් තමයි බලා ගන්න පුළුවන් වෙන්නේ. මම කලින් කිව්වනේ මේ ෆෝන් එක ගත්තු මගේ යාළුවෝ කීප දෙනෙක්ම මේ ෆෝන් එක විකුණලා වෙන ෆෝන් එක වලට ගියා කියලා. සමහර කටේ සෙකන්ඩ් හෑන්ඩ් ෆෝන් වලටත් ගියා. එයාලගෙන් ඇහුවම ඒකට හේතුව කිව්වේ මෙයාලට ඕන කරන වැඩ මේකින් කරගන්න බැරි වුණා කියලා. සමහර කට්ටිය ගේම්ස් ගන්න, සමහර කට්ටිය ෆොටෝස් ගන්න මෙයාලට ඕන කරන දේවල් මේ ෆෝන් එකෙන් කරගන්න බැරි වුණා. කාලයත් එක්ක වෙන ෆෝන් එකකට ගියා කියලා තමයි කිව්වේ. ෆෝන් එකේ RAM එක 8GB කියලා ලොකුවට තිබ්බට 8GB වැඩක් කරගන්න බෑ ඇත්තටම. මොකද 4GB virtual RAM එකක් එක්ක තමයි මේ 8GB හැදිලා තියෙන්නේ. ඒත් එක්කම මේ chipset එක සමහර mid range ෆෝන් වලත් තියෙනවා ඒවට හොඳට වැඩ කරත්. ඒ වගේ හොඳ performance තිබ්බත් මේ වගේ entry level ෆෝන් වලට දාද්දි මේවා හරියටම optimize කරලා නෙවෙයි දාන්නේ. මොකද මේ motherboard design එක වෙනස්, මේ කටේක software වෙනස්. ඉතින් මේ දේවල් එක්ක අර තියෙන performance එකම ගන්න ගොඩක්ම අමාරුයි මේ ෆෝන් වල. ඉතින් ඒ කට්ටියට අවශ්‍ය වෙන දේවල් කරගන්න බැරි නිසා තමයි ඒ විදිහට වෙනත් බ්‍රෑන්ඩ් වලට මාරුනේ. ඉතින් මේ ෆෝන් එක ඔයා ගන්න ඕන. හොඳට මතක තියාගන්න මේක ගේම්ස් ගහන්න හදපු ෆෝන් එකක්වත්, හොඳ ෆොටෝස් ගන්න හදපු ෆෝන් එකක්වත් නෙවෙයි. මිල අඩුවෙන් අපේ නෝමල් අනිත් වැඩ කරගන්න හදපු ෆෝන් එකක්. entry level ෆෝන් එකක්. තියෙන මිල අඩුම ෆෝන් වර්ගයක්. social media පාවිච්චි කරන්න, web browsing, class එකකට යන්න, මෙන්න මේ වගේ පොඩි වැඩ කරන්න තමයි මේ වගේ ෆෝන්ස් හදන්නේ. ගේම්ස් ගහන්න පුළුවන්, ලොකු ගේම්ස් ගහන්න බෑ. normal එකේ ගේම් එකක් ප්ලේ කරගන්නත් පුළුවන්. හරි, වීඩියෝ එකේ කියවුන් නැති ඔයාලට දැනගන්න අවශ්‍ය මොකක්ම හරි තොරතුරක් තියෙනවා නම් අනිවාර්යෙන් පල්ලෙහා කමෙන්ට් එකක් දාන්න. මම අනිවාර්යෙන් හැම කමෙන්ට් එකකටම රිප්ලයි කරනවා. ඒත් එක්කම ඔයා මේ ෆෝන් එක ගත්තා නම් ඔයාගේ එක්ස්පීරියන්ස් එක අපි හැමෝටම ගොඩක් වැදගත්. ඒක නිසා පල්ලෙහා කමෙන්ට් සෙක්ෂන් එක ඔයාට විවෘතයි. ඔයාගේ අදහසත් කමෙන්ට් කරන් යන්න කියන ගමන් තවත් වීඩියෝකින් ඉක්මනටම හමු වෙනතුරු සුබ දවසක්.